අනුත්තර සංදේශය සප්තස්වරය පරදා නදදුන් බ්‍රහ්මස්වරයේ සන්ධානිතය. ඇසේ මතු වෙන කඳුළු බිඳුගෙන ඔබේ සිරිපා දුවන්නම් හදේ මැලවෙන කැලෑමල්ගෙන ඔබේ සිරිපා පුදන්නම් ඇසේ මතු වෙන කඳුළු බිඳුගෙන ඔබේ සිරිපා දුවන්නම් හදේ මැලවෙන කැලෑමල්ගෙන ඔබේ සිරිපා පුදන්නම් කෙලෙස් මල පිරි නුවර අතහැර බවුන් වඩනට වනේ වැඩි ඔබ කෙලෙස් මල පිරි නුවර අතහැර බවුන් වඩනට වනේ වැඩි ඔබ සොයා ආවෙමි පොළොතලයේ සොයා ආවෙමි පොළොතලයේ අනේ පිහිටක් නොමැති වූ විට ඇසේ මතු වෙන කඳුළු බිඳුගෙන ඔබේ සිරිපා දුවන්නම් හදේ මැලවෙන කැලෑමල්ගෙන ඔබේ සිරිපා පුදන්නම් ඉහළ නිල්වන් අහස විනිවිද නැගෙන ඔබගේ යෝධ බුදු බඳ ඉහළ නිල්වන් අහස විනිවිද නැගෙන ඔබගේ යෝධ බුදු බඳ මගේ නෙත සිත මෝහනය කර මගේ නෙත සිත මෝහනය කර මගේ කුදු බව පසක් කර ඇත ඇසේ මතු වෙන කඳුළු බිඳුගෙන ඔබේ සිරිපා දුවන්නම් හදේ මැලවෙන කැලෑමල්ගෙන ඔබේ සිරිපා පුදන්නම් විලෙක නිලුම් නිලූ දැරියකගේ දහම් කියා කසා හිමිනමක් විදසුන් වඩා අරහත් ඵලයේ සාක්ෂාත් කරගත්තා නම් ඇල් කෙතක ගෙවිලියන් ගැයූ අනිත්‍ය ප්‍රතිසංයුක්තය අසා සැටනමක් වහන්සේලා අරහත් ඵලයේ සාක්ෂාත් කරගත්තා නම් අර්ථපූර්ණ අර්ථයෙන් පොහොසත් බෞද්ධ ගීතාවලියක් ඔස්සේ දැවුණු තැවුණු සිත් නිවන මග සොයාගත නොහැකිද? මුළු තුන්ලොවෙහිම අග්‍ර වූ මනුෂ්‍ය රත්නය ඒ මාගේ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිළිබඳව කෙලෙස් බරින් තැවුණු අපි කෙසේනම් වර්ණනා කරන්නද? ඒ ස්වාක්ඛාත වූ දහමින් පමණක්ම දැකිය හැකි බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේ දකිත්ම මට හැඟෙන්නේ
මගේ කුදු බවයි. මගේ ලාමක බවයි. මහගම සේකරයන්ගේ භාව කාව්‍ය ආචාර්ය පණ්ඩිත් අමරදේවයන්ගේ සුමියුරුව සහ සත්සරමුසුව උතුම් වූ බුද්ධ පූජාවක් වූවා. අද මේ ගැයුවේ ප්‍රතිභාපූර්ණ ගායන ශිල්පී සමන් ලෙනින්. තුන් ලෝකාග්‍ර වූ බ්‍රහ්මස්වරයාණන් වහන්ස. ඉතින් අවසරයි සප්තස්වරය ශික්ෂණය කර ඔබේ ගුණ මහිමය ගයන්නට. මේ අනුත්තර සංදේශයයි. අනුත්තර සංදේශය සප්තස්වරය පරදා නදදුන් බ්‍රහ්මස්වරයේ සන්ධනිතය. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, මින් 20 අසංකේය කල්පලක්ෂයකට පෙර එක්තරා වීරෝදාර තරුණෙක් මහසයුර මැද අනතුරට පත්වෙච්චි නෞකාවෙන් තමන්ගේ ආදරණීය මෑණියන්ගේ ජීවිතේ බේරා ගැනීම පිණිස මෑණියන් කරමත තබාගෙන මහසයුර තරණය කිරීම පිණිස පිහිනන්ට පටන් ගත්තා. වෙහෙස නොතකා, කුසගිනි නොතකා, පිපාසය නොතකා, මග නතරවීමක් නැතිව තමන්ගේ මෑණියන්ගේ ජීවිතේ බේරා ගන්න එකම අදිෂ්ඨානයෙන් ඒ තරුණයා පුරා දින 7ක් සාගරයේ පිහිනුවා. මෑණියන්ව බේරගත්තා. දෙවිවරු දකිනවා මේ තරුණයා තුල තියෙන නොපසුබට අදිෂ්ඨානය. දෙවිවරු මේ තරුණයාට ආරාධනා කළා, පුත්‍රය, ඔබ වැනි අදිෂ්ඨානශීලී වීරෝදාර පුරුෂයන් විසින් පමණක් සාක්ෂාත් කරන ඒ උතුම් සම්බුද්ධත්වයේ පිණිස අදිටන් කරන්නට. දෙවිවරුන්ගේ ආරාධනාවෙන් ඒ තරුණයා අදිෂ්ඨාන කළා. බුද්ධෝහං බෝධිස්සාමි, මම අවබෝධ කරනවා, බුද්ධ බවට පත් වෙනවා, මේ ලෝක සත්‍යයට ජීවිතය අවබෝධ කරවනවා. තින්නෝහං තාරයිස්සාමි, මම මේ දුක් සහිත සංසාරයේ තරණය කරලා අනිත් ලෝක සත්‍යයවත් එතර කරවනවා. මුත්තෝහං මෝචයේ පරේ සංසාරෝගා මහබ්බයං, මේ මහා බිහිසුණු දුක් ඇති සංසාරයෙන් මන් නිදහස් වෙලා මේ ලෝක සත්‍යයවත් සසරින් නිදහස් කරගන්නවා කියන අදිෂ්ඨානයෙන් නොයෙක් ජාතිවල ඉපදෙමින් ගුණ පුරමින් කල්ප අසංඛ්‍ය 16ක්ම ගෙවී ගියා. මීට සාරාසංකේය කල්පලක්ෂයකට පෙර ඔහු උපදිනවා සුමේධනං මහා තේජස් ඇති තාපසයෙක් ලෙස. ඒ කාලේ පින්වතුනි, අපගේ දීපංකර අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ මනුලොව පහළ වී වැඩ සිටි යුගයයි. මේ සුමේධ තවුසා එර්දි තිබුණ කෙනෙක්, අහස් ගමන් තිබුණ කෙනෙක්. දවසක් අහස් ගමනින් ඔහු වැඩම කරනකොට ඔහුට දකින්න ලැබෙනවා බොහෝ මිනිස්සු එකතු වෙලා දීර්ඝ මාවත ලස්සනට සරසනවා. අහස් ගමන නවත්තලා ඒ මිනිසුන් ළඟට පැමිණි සුමේධ තවුසා විමසුවා, පින්වතුනි, මෙතරම් ලස්සනට මාර්ගය සරසන්නේ කවරනම් උත්සවයක්ද? ඇයි සුමේධ තවුසාණෙනි ඔබ නොදන්නේහිද? අපගේ භාග්‍යවත් දීපංකර සම්මා සම්බුදු රජාණෝ රාමවතී නුවර ඉඳලා මේ මාර්ගයේ අද වඩිනවා නොවේ. භාග්‍යතුන් වහන්සේට වැඩම කිරීමටයි මේ මාර්ගය. බුද්ධ කියන වචනේ ඇහෙනකොටම පින්වන්ත සුමේධ තාපසයාගේ හිත ප්‍රීතියෙන් පිනා ගියා. සුමේධ තවුස කියනවා, පින්වතුනි, බුද්ධ යන වදනත් මට සැපයකි. ඒ බුදුරජාණන් වහන්සේගේ මාර්ගය සැකසීම පිණිස මට අවස්ථාවක් නැතිද? ඒ මිනිසු කතා වුණා, සුමේධ තාපසයා කියන්නේ එර්දිමතෙක්. මේ මාර්ගයේ සැකසීමට ඔහු සම්බන්ධ කරගන්නවා නම් දවසකටවත් පිළිසකර කරගන්න බැරුව තියෙන
අර මඩවගුර ඔහුට බාර දෙමු. එර්දි තිබුණාට සුමේද තාපසයා මේ මඩවගුර සකසන්ට තමන්ගේ එර්දි පාවිච්චි කළේ නැහැ. ඉතා ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මඩවගුර පිළිසකර කරන්නට මහන්සි ගන්නවා. එසේ මහන්සි ගනිද්දීම ඒ අවසන් නොවී තියෙද්දී දීපංකර බුදුරජාණන් වහන්සේ මිනිසුන්ගේ සාදුකාර මැද වඩිනවා. ඔහු කල්පනා කළා මාගේ බුදුරජාණන් වහන්සේගේ පයේ මඩ නොතෙවරේවා. බුදුරජාණන් වහන්සේට මාගේ ජීවිතේ පූජා වේවා කියලා අර මඩවගුරේ වැතිරුණා. වැතිරලා කියනවා ස්වාමීනි මා කෙරෙහි අනුකම්පාවෙන් මගේ සිරුර මතින් වැඩම කරන සේක්වා. මේ මහා උතුම් ක්‍රියාව කරන පින්වන්ත පුරුෂයා දෙස සියල්ල දක්නා සියල්ල දන්නා දීපංකර බුදුරජාණන් වහන්සේ බලනවා. මොහු ආශ්චර්යවත් පුරුෂයෙක්. මොහු බුද්ධාංකුරයක්. අනාගතයේ ගෞතම නමින් සම්මා සම්බුද්ධත්වයට පත්වෙන කෙනා. දීපංකර බුදුරජාණන් වහන්සේ මේ පුරුෂයා ගැන එතන හිටපු මහා සංඝයාට පැහැදිලි කළා. පස්සත ඉමන් ජටිලං උග්ගතාපනං. උග්‍ර තපස් ඇති මේ ජටිල තාපසයා දෙස බලව්. අපරිමෙය්යේ ඊතෝ කප්පේ අයම් බුද්ධෝ භවිස්සති. කල්ප ගණනාවක් ඇවෑමෙන් මේ කෙනා බුද්ධ ගෞතම නමින් සම්මා සම්බුදු බවට පත්වන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දා නියත විවරණ දුන්නා. ඒ නියත විවරණ සිරි ලැබූ ඒ මහෝත්තමයා දානේ සීලය ආදී වශයෙන් පින්වතුනි බුද්ධත්වයේ පිණිස පුරන්ට තියෙන උතුම් පාරමිතාවන් පාරමී උපපාරමී පරමත්ථ පාරමී ලෙස පූර්ණයට පත් කරලා පූරිත පාරමී බල ඇතිව අවසාන අත්භවයේ උපදිනවා වෙස්සන්තර නමින්. ඒ වෙස්සන්තර ආත්ම භාවයේදී මේ මහ පොළොව සොලවා මහ පොළොව අඬවමින් දන් දුන්නා. ඒ අත්භවයෙන් චුත වෙලා ඔහු උපන්නේ තුසිතේ අගරජ සන්තුසිත දේවරාජ බවට පත් වෙලා. පින්වතුනේ එදා දීපංකර පාද මූලයේදී සතරපද ගාථාවක් අසා ධර්මාවබෝධ කරන්න තරම් මහා පින්බලයක් මහා ප්‍රඥාවක් තිබුණු ඒ උත්තමයා ලෝක සත්‍යාව සංසාර ගමනින් එතර කරවන අදහසින්මයි පාරමී පිරීම පිණිස මේ සංසාර ගමනට වැදුනේ. ඒ අපගේ ශාස්ත්‍රූන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අනුත්තර සංදේශය සප්තස්වරය පරදා නදදුන් බ්‍රහ්මස්වරයේ සන්ධනිතය. ඒ වන විට මිනිස්ලොව ආයුෂ අවුරුදු 120ක්ව පැවතියා. බුද්ධ කෝලාහලයක් ඇති වී අවුරුදු 1000ක් ගත වී තිබුණා. දෙවිවරු බලනවා බුදු කෙනෙකුගේ පහළවීමට කාලය පැමිණිලා. ඒත් කවුරුද ඒ සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරන්න තරම් මහා පිං ඇති පුරුෂයා? ලෝකේම දෙවිවරු විමසා බැලුවා. ඒ දෙවිවරුන්ට දකින්ට ලැබෙනවා පූරිත පාරමී බල සහිතව සන්තුසිත මහා දෙව් රජව තුසිත දෙව් භවනේ වැඩ ඉන්නවා බෝසතාණන් වහන්සේ. දෙවිවරු සන්තුසිත දෙව් රාජයා ළඟට පැමිණ ආරාධනා කළා. කාලෝ යන්තේ මහා වීරයාණෙනි ඔබට කාලේ පැමිණිලා uppajjamaatu කුච්චයන් මනුස්ස ලෝකේ මව් කුසක පිරිසිඳ ගන්නා සේක්වා. සදේවකන් තාර යන්තෝ බුද්ධස්සු අමතම් පදං මේ දෙව් මිනිස් ලෝකයාව සසර කතරින් එතර කරවීම පිණිස අමානිවන සාක්ෂාත් කරන සේක්වා කියලා දෙවියෝ ආරාධනා කළා. දෙවියන්ගේ ආරාධනාව පිළිගෙන පංච විලෝකනයන් පස්මහා බැලුමන් බලා අපගේ මහබෝසතාණන් වහන්සේ මනුස්ස ලෝකේ පින් තිබුණු මහා මායා බිසෝන් වහන්සේගේ කුසේ පිරිසිඳ ගත්තා. දස මාසයක් මව් කුසේ වැඩිලා
පින්බර වෙසක් පුන් පොහෝ දිනයේදී ලුම්බිනී සල්වනයේ මහා මායා බිසවුන් වහන්සේගේ කුසින් අපගේ මහා බෝසතාණන් වහන්සේ මේ මනුලොවට වඩින දවසේ සතරවරන් දෙවිවරු මහා බ්‍රහ්මයා දසදහසක් ලෝක ධාතුවල දෙවිවරු ලුම්බිනී සල්වනයට රැස් වුණා. බෝසත් පුතා මනුලොවට වඩිද්දී මුලින්ම පිළිගත්තේ මහා බ්‍රහ්මයා. ඉන්පස්සේ සතරවරන් දෙවිවරු බෝසතාණන් වහන්සේව පිළිගන්නවා. සතරවරන් දෙවිවරු විසින් මෑණියන්ගේ අතට බෝසත් පුතාව දෙන්න ලැහැත් වෙනකොට ඒ බෝසත් පුතා දෙවිවරු අතින් ගිලිහි මේ මහ පොළොවේ සිටගත්තා. ඒ සිඟිති සිරිපා මේ මහ පොළොව ස්පර්ශ කරනකොට පින්වතුනි ආශ්චර්යයි අద్භූතයි මේ මහ පොළොවින් සත්පියුමන් පිපුණා. ඒ සත්පියුමන් මත ඇවිද ගිය බෝසතාණන් වහන්සේ එදා වීර ප්‍රකාශයක් කළා. අග්ගෝ හමස්මී ලෝකස්ස මම තමයි මේ ලෝකයට අග්‍ර කෙනා. ජෙට්ටෝ හමස්මී ලෝකස්ස මම තමයි මේ ලෝකයට ජේෂ්ඨ කෙනා. සෙට්ටෝ හමස්මී ලෝකස්ස මම තමයි මේ ලෝකයට ශ්‍රේෂ්ඨ කෙනා. අයමන්ති මා ජාති නතිදානි පුනබ්බහෝ මේ මාගේ අන්තිම උපතයි යලි මට පුනර්භවයක් නැත්තේය කියලා සිංහනාද කළා. ඒ අපගේ සිද්ධාර්ථ මහබෝසතාණන් වහන්සේ සුදවුන් රජුරුවන්ගේ රාජකීය පුත්‍ර රත්නය ලෙස සුද්ධෝදන රජු විසින් කර වූ රම්‍ය සුරම්‍ය සුභ කියන රමණීය මාලිගාවන්ගේ ඉතා සුකුමාල ජීවිතයක් ගත කරනවා. 16 හැවිරිදි වියේදී යශෝදරා කියන පින්බර බිසවත් එක්ක විවාහ වුණා. 29 හැවිරිදි වියේදී උන්වහන්සේ උයන් කෙලිය පිණිස රාජකීය උයනට යනකොට දකින්ට ලැබුණා දෙවියන්ගේ උපකාරයෙන් මේ ජීවිතයේ සත්‍ය ස්වභාවය. මහල්ලෙක් ලෙඩෙක් මලමිනියක් දකිනකොට උන්වහන්සේගේ සිතේ මේ සත්‍ය දෝංකාර දෙන්න පටන් ගත්තා. මේ තරුණකම මහලු වීමෙන් අවසන් වී යනවා නම් මේ තරුණකමින් උද්දාමයට පත්වීමේ ඵලය කිම? මේ නිරෝගීකම ලෙඩවීමෙන් අවසන් වී යනවා නම් නිරෝගී බවෙන් උදම් වීමේ අර්ථය කිම? මේ සකල සම්පත් භුක්ති විඳින ජීවිතය මරණයෙන් අවසන් වෙනවා නම් මේ ජීවිතයෙන් උදම් වීමේ ඇති අර්ථය කිම? ඒ කාන්තෙන් මේ ජරා මරණ වලින් නිදහස් වූ නිවනක් තිබිය යුත්තේමය. මං මේ නිවන සොයා ගන්නවා කියන අදිෂ්ඨානය උන්වහන්සේගේ හිතේ ඇති වුණා. එදා පින්බර ඇසලපුන් පොහෝ දිනය රාහුල පුත් කුමාරයා යශෝදරා බිසවගේ කුසින් උපන්න දිනේ. රාහුල පුතා උපන්නා කියන ආරංචිය සිද්ධාර්ථ කුමාරයාට ලැබෙනකොටම හිතේ ඇති වුණේ බලවත් බන්ධනයක් ආයේ මට හටගත්තා කියලයි. උන්වහන්සේ එදාම තීරණය කළා මහා විනිෂ්ක්‍රමණය කරන්නට. සියලු ග්‍රහ බන්ධන අත්හැරලා දාලා රාජකීය ශ්‍රී සම්පත්තිය අත්හැරලා කාන්තික අශ්වයාගේ පිටේ චන්න ඇමතියත් සමග උන්වහන්සේ පිටත් වුණා. වේගින් පිටත් වෙච්ච අශ්වයා උදෑසන වෙනකොට අනෝමා නදී තෙරට පැමිණියා. එදා පින්වතුනේ සඳ එළියේ කාන්තියෙන් අනෝමා නදිය බැබලෙනවා. අනෝමා නදී තීරයේදී අපගේ මහබෝසතාණන් වහන්සේ තමන් වහන්සේ කුමාරයෙක් ලෙස ග්‍රහ ජීවිතය ගත කරද්දී මනාකොට වැවී තිබූ නීල වර්ණ කෙස් කලඹ තමන්ගේ මාසිපතින් සිඳිනවා. සිඳලා අදිෂ්ඨානයක් කළා. මම සොයාගෙන යන නිවන ඒකාන්තයෙන් මට ලැබෙනවා නම් මාගේ මේ කෙස් ඇටිය උඩුගුවනේ පිහිටාවා. එසේ අදිෂ්ඨාන කරලා මේ කෙස් කලඹ අහස් කැබට දානකොට ආශ්චර්යයි අద్භූතයි. ඒ කෙස් කලඹ අහසේ පිහිටියා. ඒ කෙස් කලඹ මේ නිල් පළසක් වගේ අහසේ පිහිටලා තිනකොට
දෙදෙව් ලෝකාධිපති සක්‍ර දේවේන්ද්‍රයා ඒ කෙස් කලඹ දැකලා රන් කරඬුවකින් කෙස් කලඹ අරගෙන ගිහිල්ලා තව්තිසාවේ සිළුමිණ සෑය නමින් මහා සෑයක් කෙරෙව්වා. පින්වතුනි, අදත් අපගේ බෝසතාණන් වහන්සේගේ ඒ පූජනීය කෙස් කලඹ සිළුමිණ සෑයේ වැඩ හිඳිනවා. බෝසතාණන් වහන්සේ හිතනවා අනෝමා නදී තීරයේදී මාගේ මේ ගිහි වස්ත්‍ර පැවිද්දට සුදුසු නෑ. එසේ සිතනකොටම ගටිකාර මහා බ්‍රහ්ම රාජයා පැවිද්දෙකුට සුදුසු පරිස්කාර රැගෙන පැමිණියා. උන්වහන්සේ ඉවත් කරන ලද ගිහි වස්ත්‍ර ගටිකාර බ්‍රහ්ම රාජයා අරගෙන ගිහිල්ලා බ්‍රහ්ම ලෝකයේ තැනුවා සෑයක් ඒට කියනවා සළුමිණ සෑය. ඒ සළුමිණ සෑයේ අදටත් අපගේ බෝසතාණන් වහන්සේගේ උතුම් වස්ත්‍ර දෙව් බඹුන් වන්දනා කරමින් තිබෙනවා. අපගේ ශාස්තෘන් වහන්සේගේ ජීවිතේ බලන්න පින්වතුනේ, බෝසත් අවදියේදී පවා පිදීමට සුදුසුයි. ඒ නිසා ඒ පූජනීය වූ අපගේ ශාස්තෘන් වහන්සේගේ බෝසත් කෙස් කලඹ තැන්පත්ව තිබෙන සිළුමිණ සෑයටත් බෝසතාණන් වහන්සේගේ උතුම් වස්ත්‍ර තැන්පත්ව තිබෙන සළුමිණ සෑයටත් අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. දෙව් බඹුන් සහිත මේ ලොවෙහි අසහාය මනුෂ්‍ය රත්නය වන සිද්ධාර්ථ ගෞතම බෝධිසත්වයන් වහන්සේගේ අක් බඹරුවන් නීල වර්ණ කේශ ධාතුන් වහන්සේ නිදන් කොට සක් දෙවිඳුන් විසින් තනවන්නට යෙදුණු නීල වර්ණ මාණික්‍යමය සිළුමිණි සෑරදුන් අදටත් උතුම් දෙව් බඹුන්ගේ පුද සත්කාර ලබමින් තව්තිසා දිව්ලොව වැජවෙනවා. දෙව් විමන් පරදන සැප සම්පත් හැරදමා ජීවිතයේ අර්ථය සොයා අභිනික්මන් කළ ඒ මහා වීරයාණන් වහන්සේගේ මහා ආධ්‍යාත්මික චාරිකාවේ සුසමාරම්භය පිළිබඳව සන්නිදර්ශනයයි ඒ. සිළුමිණි සෑය වඳින් රම්‍ය තව්තිසා භවනේ. සිළුමිණි සෑය වඳින් රම්‍ය තව්තිසා භවනේ. පතමින ශාන්ත අමා සුන්දර සම්පත් නිවනේ. ගලනා මිනි කඳසේ නිල් සිසිල් ජලෙන් හොබනා. ගලනා මිනි කඳසේ නිල් සිසිල් ජලෙන් හොබනා. ලංකාර වූ අනුම හා ලංකාර වූ අනුම ගංග තීරෙදී එදිනා. සිරිමත් සිරිසිදුහත් කපාලා තමන් හිසකේ. සිරිමත් සිරිසිදුහත් කපාලා තමන් හිසකේ. තමන්
සිතාරා මදුෂානගේ ගී හඬින් අද ඇහුණු මේ ගීතය එදා ගැව්වේ ගායනවේදී අහමඩ් මොහිදීන්. ගී කල්පනාව යූ.ඩී. පෙරේරා සූරීන්ගේ. සංගීතය කැටි කළේ ප්‍රවීණ සංගීතවේදී මොහමඩ් ගවුස්. අපි මේ සවන් යොමමින් සිටින්නේ මීට ශතවර්ෂ 26කටත් එහා කතාබෝධක්. මුළු තුන් ලෝකයේම උතුම් වූ අග්‍ර වූ අරමුණකින් යුතුව මහාවීරයණන් වහන්සේ ගිහි සැප අතහැර අභීත අභිනික්මන් කළාට පස්සේ සිදුවීම් පෙළ කොහොම වන්නට ඇද්ද? අනුත්තර සංදේශය සප්තස්වරය පරදා නන්දතුන් බ්‍රහ්මස්වරයේ සන්ධනිතය. ග්‍රහබන්ධන අත්තර මහාබිනිෂ්ක්‍රමණය කළ අපගේ මහබෝසතාන් වහන්සේ නිවනක් හොයාගෙන ඒ කාලේ ප්‍රසිද්ධ ආචාර්යවරු වෙච්චි ආලාර කාලාම උද්දක රාමපුත්‍ර කියන ආචාර්යවරු ළඟට ගියා. ඒ ආචාර්යවරුන්ගේ ඉගැන්වීම් ඉගෙන ගත්තා. උන්වහන්සේගේ නුවණට තේරෙනවා ඒ ඉගැන්වීම් තුල තමන් වහන්සේ සොයන නිවන නැති බව. අවසානයේ උන්වහන්සේ තමන් වහන්සේම තනිව නිවනක් සොයාගෙන යන්න පිටත් වුණා. උන්වහන්සේ සෙවූ නිවන කුමක්ද? මේ ලෝකේ සාමාන්‍ය මිනිසයා තමන් වයසට යමින් ලෙඩ වෙමින් මැරෙමින් ඉද්දි වයසට යන ලෙඩ වෙන මැරෙන දෙයක්ම හොයනවා. හැබැයි අපගේ මහබෝසතාන් වහන්සේ සෙව්වේ ජරාවට පත්වීමක් නැති, ලෙඩවීමක් නැති, මරණයක් නැති අමෘත නිවන. ඒ නිවන සොයාගෙන උන්වහන්සේ තනි ගමන යනකොට ඒ කාලේ මතයක් තිබුණා දුෂ්කර ක්‍රියාව තුලින් නිවන ලැබිය හැකි කියලා. යමෙකුට දුෂ්කර ක්‍රියාවක් කරන්න පුළුවන් උපරිමයක් ඇද්ද? ඒ උපරිමය පින්වතුනි අපගේ මහබෝසතාණන් වහන්සේ බලවත් වීරියෙන් කළා. කොටිම උන්වහන්සේ එක දවසකට එක මුං ඇටයයි කියනවා ඇතැම් කාලවල වැළඳුවේ. කෘෂ වුණා. රන්වන් සිරුර අවපැහැගෙන වුණා. උන්වහන්සේ කොයිතරම් කෙට්ටුනාද කියන්නේ කුස අත ගන්නකොට උන්වහන්සේට පිටකොන්ද අහු වෙනවා කියනවා. මේ දුෂ්කර ක්‍රියාව කරන සමයේ පින්වතුන් දන්නවා කොණ්ඩඤ්ඤ, බද්දිය, වප්ප, මහානාම, අස්සජී කියන පස්වග භික්ෂුන් වහන්සේලා උන්වහන්සේට උපස්ථාන කළා. නමුත් දුෂ්කර ක්‍රියාව තුලින් අර්ථයක් ලැබිය නොහැකි බව තේරුණාට පස්සේ බෝසතාන් වහන්සේ ඒ දුෂ්කර ක්‍රියාව අත්හරිනවා. එතකොට පස්වග භික්ෂුන් වහන්සේලා හිතුවේ උන්වහන්සේ නිවන පිණිස උත්සාහයත් ඇරියා කියලායි. පස්වග භික්ෂුන් වහන්සේලා බෝසතාන් වහන්සේව හැර දමා ගියා. ආයෙත් වතාවක් අපගේ මහබෝසතාන් වහන්සේ තනි වුණා. උන්වහන්සේ ඊතා සුවසේ දන් වළඳා ආනාපානසති භාවනාව මුල් කරගෙන මේ සිත දියුණු කරන්න මහන්සි ගන්නකොට සමාධිය ඇති වුණා. එදා පින්වතුනි පින්බර වෙසක් පුර 15 පුන් පොහෝ දිනය. උදෑසනින්ම සුජාතා සිටු දේවිය පිළිගැන්වූ කිරිපිඩු දානේ වැළඳූ අපගේ මහබෝසතාන් වහන්සේ ඒ දන් වැළඳූ පාත්‍රයත් අරගෙන නේරංජරා නදිය අසබඩට වඩිනවා. නේරංජරා නදියේ උන්වහන්සේ අදිෂ්ඨානයක් කොට අර පාත්‍රයේ පාකොට හැරියා. මම සොයන නිවන මට ඒකාන්ත කොට ලැබෙනවා නම් මේ පාත්‍රය මේ නදියේ උඩුගම් බලා ඒවා. ආශ්චර්යයි, අద్භූතයි. අපගේ ශාස්ත්‍රඥ වහන්සේ ඒකාන්තයෙන් සම්මා සම්බුද්ධත්වයට පත් වෙන නිසා ඒ පාත්‍රය උඩුගම් බලා ගියා. නේරාංජරා නදියෙන් එතර වෙලා සොත්තිය බමුණා ලබා දුන්න කුසතන අටමිටත් අරගෙන උන්වහන්සේ වඩිනවා අද බුද්ධ ගයාව. එදා ඒ පූජනීය පිම්බිමේ අපගේ බෝසතාණන් වහන්සේ උපත ලබන දිනයේදීම අංකුරය මතුවෙච්චි. ඇසතු වෘක්ෂය 35 වර්ෂයක් වැඩිලා අතුපතර විහිදිලා ඊතා රමණීය ආකාරයට තිබුණා.
ඒ රුක් සෙවණ දකිනකොටම බෝසතාණන් වහන්සේට හිතෙනවා මේ තමයි මට සුදුසු ස්ථානය. නේරංජරා නදිය දෙසට හැරිලා ඇසතු රුක් සෙවණේ කුසතන 8 මිට අතුරලා බෝසතාණන් වහන්සේ වැඩ හිටියා බලවත් වීරියකින්. ඒ වීරියට කියනවා පින්වතුනි වජ්‍රමේ වීරිය වජ්‍රාසනය. කොමක්ද වීරිය? මේ ශරීරයේ ලේමස් වියලී යතොත් වියලී ඒවා. සම් නහර ඇට ඉතිරි යතොත් ඉතිරි වේවා. යම් නිවනක් සාක්ෂාත් කරන්නට තිබේද ඒ නිවන සාක්ෂාත් කොට මිසක් මම මේ ආසනෙන් නැගිටින්නේ නෑ කියන බලවත් අදිෂ්ඨානයෙන් අපගේ බෝසතාණන් වහන්සේ එහි වාඩි වුණේ. මේ ලෝකේ වසවර්ති මාරයා අපගේ බෝසතාණන් වහන්සේ හරි තැන ඉඳගන්නවා දකිනවා. දස බිම්බරක් මාර සේනාව පිරිවරාගෙන ආවා බෝසතාණන් වහන්සේ ආසනෙන් නැගිටවන්ට. නවවිධ වර්ෂා හෙලද්දී අවීචයෙන් ගත්ත ගිනිදැල් වලින් බෝසතාණන් වහන්සේට පහර දෙද්දී චක්‍රායුධයෙන් බෝසතාණන් වහන්සේට පහර දෙද්දී මාරයාට බැරි වුණා බෝසතාණන් වහන්සේගේ වජ්‍ර අධිෂ්ඨානය සිඳින්ට. අවසානයේ මාරයාට එරෙහිව මේ මහ පොළොව නැගී ආවා. මාරයා පෙරතුණා. මාර පරාජය කරපු අපගේ බෝසතාණන් වහන්සේට හොඳ විවේකයක් ලැබුණා. තමන් වහන්සේගේ හිත සමාධිමත් කරගන්නට. එදා වෙසක් පුන් පොහෝ දිනේ බෝසතාණන් වහන්සේගේ චිත්ත සමාධිය වැඩෙනවා. රෑ පළමු යාමයේ පුබ්බේ නිවාසානුස්සති ඥානය උපද්දගත්තා. ඒ කියන්නේ පින්වතුනේ පෙරගත කරපු ජීවිත දකින නුවණ ඇති කරගත්තා. රෑ මධ්‍යම යාමේ දිවස උපද්දගත්තා. මේ සත්වයෝ පින්පව් වලට අනුව සුගති දුගති වල ඉපදිමින් මැරෙමින් යන හැටි උන්වහන්සේ මනාකොට දැක්කා. රෑ 5 වෙනකොට රැයේ අවසන් භාගයේ සියලු කෙලෙසුන් නසා අපගේ ශාස්ත්‍රඥ වහන්සේ ගෞතම නමින් සම්මා සම්බුද්ධ රාජ්‍යයට පත් වුණා. එදා විශාල ආශ්චර්ය ජනක දේ මේ ලෝකේ සිද්ධ වුණා. දස දහසක් ලෝක ධාතු වල දෙවිවරු සාදුකාර නැංගුවා. වෙසක් පුන් පොහෝ දිනේ උතුම් බුද්ධ ගයා පිම්බීමේදී සියලු කෙලෙසුන් නසා ශ්‍රී සම්බුද්ධ රාජ්‍යයට පත් වූ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ ශාස්ත්‍රඥ වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අනුත්තර සංදේශය සප්තස්වරය පරදා නදදුන් බ්‍රහ්මස්වරයේ සන්ධනිතය. සකලලෝ සතන් වෙත පතල මහ කරුණාවෙන් දුක කෙලවර කිරීමේ සත්‍ය මඟ සොයා බෝධිසත්වයන් වහන්සේ ගෙව් ඒ අධිෂ්ඨානශීලී ගමන කෙතරම් ශක්තිමත්ද. අසංකේය කල්ප 4ක් තවත් කල්ප ලක්ෂයක් පුරා එකම අදිටනකින් එකම අරමුණකින් පාරමී දම් පුරමින් ඒ ගෙව් සසර ගමන කෙතරම් මසිරිමත්ද. වෙසක් පුන් පොහෝ දිනේ වජ්‍රාසන මත දස මාර බලසෙන් පරදා දස දහසක් ලෝධාතුව කම්පිත කරවමින් ඒ අමාසුවේ ලැබූ මොහොත කෙතරම් නම් අසිරිමත්ද. සිහිනයක අලු පෑ දියත පුරා නිමා නොවන බව දුකතර නොමි
නොමින සරා එම්බා මහණෙනි කී බුදු පද විදරා පෙම්පා වැතිරු වෙත රැසහිමි සිරුර අරා සතුන් වටගනඳුරු මැකුවාද නිරංජාව මත තෙලිතුඩ තැබුවාද නිවසන ගගන තරුමල් හැර දැමුවාද සවනක් රැසට අවසන ඉඩ සැදුවාද වපුරාලුවට හිමි දෙසුදම් රසය වයා පතුරානයන හිමි තෙමකුල දුටුවනියා සතුරා විලස ආමේගය මගැර පියා ඉඳුරා කියව මගේ හිමිරුව කෙලෙස කියා සම්මාසීනයක අලුපෑ දියත පුරා නිම්වා නොවන බව දුකතර නොමින සරා එම්බා මහණෙනි කී බුදු පද විදරා පෙම්පා වැතිරු වෙත රැසහිමි සිරුර අරා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පාරමිතා බල පූරිත පූජිත බුද්ධ දිවාකරයානෝ වෙසක් පොහෝ දින දිනුසේකලොව වෙසක් පොහෝ දින දිනුසේකලොව
බුද්ධ දිවාකරයානෝ පාරමිතා බල පූරිත පූජිත බුද්ධ දිවාකරයානෝ වෙසක් පොහෝ දින දිනුසේකලොව බුද්ධ දිවාකරයානෝ සනසෙමු පුදදී මුනි සිරිපාදේ පිහිනමු පිහිනමු බුදුගුණ මූදේ පාරමිතා බල පූරිත පූජිත බුද්ධ දිවාකරයානෝ වෙසක් පොහෝ දින දිනුසේකලොව බුද්ධ දිවාකරයානෝ සනසා මුළු ලොව නිවන් ලබාදී පුණ්‍ය මහෝදධි ශාන්ත සමාධි සනසා මුළු ලොව නිවන් ලබාදී පුණ්‍ය මහෝදධි ශාන්ත සමාධි සනරාමර ගුරු ලෝක සිවංකර බුද්ධ දිවාකරයානෝ සනරාමර ගුරු ලෝක සිවංකර බුද්ධ දිවාකරයානෝ මාර පරාජය කළ මුනිඳුන්ගේ මාර පරාජය කළ මුනිඳුන්ගේ කරුණාසීතල මෙත්තාරා ගලා බසී තුන්ලෝ තලයේ දුක්ගිමන් නිවා අමසෙත සාදා බුදුරැස් කැටිවී නැගියාලෝකේ පිසයයි දුකඳුරු මුළු තුන් ලෝකේ බුදුරැස් කැටිවී නැගියාලෝකේ පිසයයි දුකඳුරු මුළු තුන් ලෝකේ පාරමිතා බල පූරිත පූජිත බුද්ධ දිවාකරයානෝ වෙසක් පොහෝ දින දිනුසේකලොව බුද්ධ දිවාකරයානෝ ඔබ සවන්විදි ඒගේ යුග්මයෙන් එකක් ශ්‍රද්ධා බොදුගී පදතරංගාවලියේ ජයග්‍රාහී පැබැදුමක් ලිව්වේ යසස් නිවන්තකද සිල්වා සත්සරණගමින් ගැයුවේ කසුන් කල්හාර ජයවර්ධන ඉනික් බිතිව ඔබ ඇසූ ගීය ගැයුවේ විශාරද හර්ෂණ දිසානායක ඇතුළු පිරිස ඒ චන්ද්‍රරත්න මානවසිංහයන්ගේ පද කල්පනාවක් එදා සත්සරණගමින් ගැයුවේ ආචාර්ය පණ්ඩිත් අමරදේවයන් ඇතුළු පිරිස මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.